අද මම ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ කොහොමද මෙන්න මේ විදිහේ බෑග්ග්‍රවුන්ඩ් එකක් නිර්මාණය කරන්න කියලා. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් මම මිලා මදුශංකර්. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. මගේ channel එක tech review සහ YouTube සම්බන්ධ videos බලා ගන්න ලැබෙනවා. හරියට මෙන්න මේ වගේ subscribe කරලා එකතු වෙන්න. එහෙනම් දැන් අපි ඉස්සෙල්ලාම කතා කරමු මේ වැඩේට මොනවද අවශ්‍ය කරන්න කියලා. නමුත් මේ දේවල් තිබුණ පළියට මේ වගේ background එකක් ගන්න බෑ. ඒක නිසා වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉස්සෙල්ලාම අපිට විශේෂයෙන්ම අවශ්‍ය කරන්නේ මෙන්න මේ විදිහට spot light දෙකක්. මේ ලයිට් දෙකෙන් තමයි බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර්ස් දෙකක් ඔයාලට බලා ගන්න ලැබෙන්නේ. මෙන්න මේ විදිහට දෙපැත්තේ කලර්ස් දෙක මාරු කරලා තියෙන්නේ මෙන්න මේ ලයිට් දෙකෙන්. ඊට අමතරව මම කැමරා එක විදිහට භාවිතා කරන DSLR කැමරා එකක්, ඒ වගේම ලෙන්ස් එකකුත් එක්ක ඔයාලට ස්මාර්ට් ෆෝන් එකෙන් උනත් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකක් කරනවා නම් අනිවාර්යයෙන් මෙන්න මේ විදිහට කැමරා එකක් හෝ ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක හරි භාවිතා කරන්න වෙනවා. ඉතින් ස්මාර්ට් ෆෝන් එකේ කැමරා එකක් තියෙන නිසා ඒකත් ප්‍රමාණවත්. ඊළඟ දේ තමයි ඔයා එඩිටිං එකේදී වෙනස්කමක් කරන්න ඕනේ. ඉතින් ඒකට මම Adobe Premiere Pro software එක භාවිතා කරනවා. ඉස්සෙල්ලාම ඔයාගේ ලයිට් දෙක ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකට තියන්න ඕනේ. ඉතින් මේ ලයිට් එක ගැන කතා කරොත් ඔයාට මේක ඩිරෙක්ට් කරන්ට් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම මේක RGB ලයිට් එකක්. මේකේ ෆ්‍රේම් එක හදලා තියෙන්නේ සම්පූර්ණ යකඩින්. ඒ වගේම මේක වොට් 50ක LED RGB ලයිට් එකක්. ඒ වගේම ඔයා මේ ලයිට් එක තෝරගනිද්දී RGB ලයිට් එකක්ම තෝරගන්න. සමහර ලයිට් වල තනි පාට තියෙන නිසා මේ ලයිට් දෙක ඔයා බෑග්ග්‍රවුන්ඩ් එකේ ඔයාගේ දෙපැත්තෙන් තියන්න ඕන. ඒ වගේම බිත්තියේ ඉඳන් පස්සට ඔයා අඩියක් විතර දුරින් තමයි තියන්න ඕනේ. ඒ වගේම අංශක 30ක විතර ඇලයක් තියන්න බිත්තිය පැත්තට ලයිට් එක වැටෙන විදියට. එහෙම තියලා ඔයාට පුළුවන් මේ ලයිට් එක ඕන් කරන්න. එතකොට බෑග්ග්‍රවුන්ඩ් එකට කලර් දෙක ඔයාට වැටෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කලර් එකක් ඔයා මාරු කර ගන්න. ඊට පස්සේ කැමරා ගැන කතා කරොත් ඔයාට ස්මාර්ට් ෆෝන් එක භාවිතා කරන්න පුළුවන්. නමුත් ස්මාර්ට් ෆෝන් එකෙන් මම මේ ගත්ත බෑග්ග්‍රවුන්ඩ් එකම ගන්න බෑ. ඊට ආසන්නව ඔයාට නමුත් හදා ගන්න පුළුවන් මේ වීඩියෝ එක බැලුවොත්. ඉතින් මගේ කැමරා එක Canon 800D DSLR කැමරා එකක්. ඒ වගේම ලෙන්ස් එක 50mm 1.8 aperture තියෙන ලෙන්ස් එකක්. ඉතින් ඔයා මේ ලෙන්ස් එක ගැන දන්නේ නැත්නම් ඔයාට පුළුවන් sl.com 50mm ලෙන්ස් කියලා ටයිප් කරා නම් YouTube එකේ ඔයාට මේ වීඩියෝ එක බලා ගන්න ලැබෙනවා. මේ 50mm ලෙන්ස් එක අඩු එළියෙන් උනත් වැඩි එළියක් එක්ක රෙකෝඩ් කරන්න පුළුවන්. මොකද මේ ලෙන්ස් එකේ aperture එක 1.8ක් තියෙනවා. 1.8ක් කියන්නේ මේ ලෙන්ස් එකට ගන්න ආලෝකය ගොඩක් වැඩි. ආලෝකය ගොඩක් ගන්නවා කියන්නේ අපිට අඩු එළියෙන් උනත් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහේ බෑග්ග්‍රවුන්ඩ් එක එන්න හේතුවත් මේ ලෙන්ස් එක තමයි. ඉතින් මම මේ ලෙන්ස් එක අයින් කරලා කිට් ලෙන්ස් එක පාවිච්චි කරොත් මේ විදිහේ ඔයාට එළියක් ගන්න බෑ. ඔයාට එතකොට බලා ගන්න ලැබෙනවා මම ලයිට් එක දැම්ම පස්සේ පොඩි කොටසක් තමයි එළිය වැටලා තියෙන්නේ. නමුත් මේක විහිදිලා තියෙනවා. ඒකට හේතුව විශේෂ හේතුව මේ ලෙන්ස් එක. ඉතින් මේ වගේ කැමරා එකක් ලෙන්ස් එකක් නැත්නම් මේ වැඩේ ඔයාට මේ විදිහටම කරන්න බෑ. නමුත් ආසන්නව මේ විදිහට ඔයාට හදා ගන්න පුළුවන්. ඒක නිසා වගේ ස්මාර්ට් ෆෝන් එකෙන් උනත් මේ වැඩේ කරන්න පුළුවන්. අපි යමු දැන් ඊළඟ කොටසට. එතෙන්දී ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකෙන් උනත් බොහෝ දුරට මේ වගේ සමාන මට්ටමකට ගන්න පුළුවන් වේවි. එඩිටිං වලදී තමයි ඊළඟ කොටස මම සිද්ධ කරන්නේ. මෙතෙන්දී එඩිටිං වලට මම Adobe Premiere Pro software එක භාවිත කරනවා. ඉතින් ඒ ගැන මම වීඩියෝ එකක් කරලා ඇති. ඔයාට YouTube එකේ sl.com video editor කියලා ටයිප් කරපුවම ඔයාට ඒ ගැන වීඩියෝ එකක් බලා ගන්න පුළුවන්. එහෙනම් අපි ස්ක්‍රීන් එකට ගිහින් බලමු කොහොමද එඩිටිං software එකේදී මම මේ බෑග්ග්‍රවුන්ඩ් එක නිර්මාණය කරගත්තේ කියලා. හොඳයි දැන් අපි ඇවිල්ලා ඉන්නේ ස්ක්‍රීන් එකට. ස්ක්‍රීන් එකට ආවම පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න ලැබෙන්නේ. Adobe Premiere Pro software එකෙන් තමයි මම වීඩියෝ එඩිට් කරන්නේ. ඉතින් මම යනවා මෙතන Windows වලට. Windows වලට ගියාන් පස්සේ මට බලා ගන්න ලැබෙනවා මෙන්න මේ විදිහට Lumetri Color කියලා. මේක ක්ලික් කරනවා. ක්ලික් කරාන් පස්සේ මට මේ විදිහට දකුණු පැත්තෙන් බලා ගන්න ලැබෙනවා Lumetri Color කියලා. මේකේ මට පහළම බලා ගන්න ලැබෙනවා Vignette කියලා. මේක මම ක්ලික් කරනවා. ක්ලික් කරන් පස්සේ මේ විදිහට ඔයාට මුකුත් වෙනස් කරන්න බැරි නම් අනිවාර්යෙන් ඒ අදාළ layer එක එහෙම නැත්නම් මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට select වෙන්න ඕන. select වුණාන් පස්සේ ඔයාට බලා ගන්න ලැබෙන amount කියලා මම මේක මෙන්න මේ විදිහට වම් පැත්තට ගේනවා. එතකොට ඕල්ට පේනවා ඇති මෙන්න මේ විදිහට color එක නිකන් වැඩිවීමක් වගේ වුණා. ඊට පස්සේ මම මෙතන mid point කියන එකත් වම් පැත්තට මෙන්න මේ විදිහට දානවා. ඊට පස්සේ roundness කියන එක මම දකුණු පැත්තට මේ විදිහට යනවා. එතකොට අර බිත්තරේ වගේ හැඩේ කොටස ඔයගොල්ලෝ පේනවා ඇති. ටික වෙනස් වෙලා යනවා. මෙන්න මේ විදිහට roundness කියන එකෙන් feather කියන එකත් මම දකුණු පැත්තටම යනවා. එතකොට වෙන් වෙලා තියෙන බව පෙන්වුම් කරනවා. මෙන්න මේ විදිහට වම් පැත්තට ගෙනාම මම මේ විදිහට දකුණු පැත්තට වැඩි කරගෙන යනකොට ඒ frame එක ඒ වෙන්වීම නැති වෙලා ඒ කියන්නේ ලා පාටක් වෙලා නැති වෙලාම පේන එක අඩු කරලා දානවා. ඊට පස්සේ ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙන්නේ. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද කියලා. කලින් තිබුණ විදිය ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම දැන් තියෙන විදිය තමයි මේ. ඉතින් මේ විදිහට අපිට කලර්ස් වල තද ගතිය වැඩි කරන්න පුළුවන් මෙන්න මේ Vignette කියන ඉෆෙක්ට් එක හරහා. මේකේ කරන්නේ ගොඩක් වෙලාවට වෙනම කළු පාටක් වගේ එකතු වෙනවා. ඒ කියන්නේ මේ වීඩියෝ එක උඩින් මතු කරලා පෙන්නනවා. එතකොට
මෙතන මම මේ විදිහට කරනකොට කිට්ටු වෙනවා. එතකොට ඕගොල්ලෝ පේනවා ඇති අත් දෙක එහෙම ටිකක් අඩු වෙලා යනවා පේන එක කියන්නේ කළුවර වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට වැඩි කරනකොට ඒක ටිකක් අඩු වෙලා යනවා. ඉතින් අවසානයේදී ඔයාලට මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මම කිව්වා කොහොමද මේ වැඩේ කරයි කියලා. ඉතින් ඔයා හිතනවා මේ වීඩියෝ හොඳයි කියලා. අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, subscribe කරගන්න නැති කෙනෙක් ඉන්නවා නම් දැන්ම subscribe කරලා යහපත් තියෙන bell icon එක click කරොත් මේ වගේ වීඩියෝස් ඉදිරියටත් ඔයාලට බලා ගන්න ලැබේ. ඒ වගේම කමෙන්ට් කරන මේ පිළිබඳව හෝ වෙනත් දේවල් ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ෂෙයා කරන්න කැමති නම් විතරක් යාළුවන්ට බලා ගන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැමතිස්සෙම සුබ දවසක් අපි ඊළඟ වීඩියෝ එකේ හමුවෙමු.